ගෙහිමියා නැති අතරේ කොට්ට උරෙන් පොඩ්ඩක් සිමෙන්ති හොරෙන් ගමු. නැත්තම් නෝනගේ වියදමට පඩිය මදි වෙනවා. කණු දෙකකට සිමෙන්ති කොට්ට 20ක්. මගේ අලුතින් හදන ගෙදර සිස්ටම් එකේ ලොකු අවුලක් වගේ. අද ඒ බාස් වැරදි දෙයක් කළාද කියලා මට හරියටම දැනගන්න ක්‍රමයක් තියෙනවද? මං කිව්වේ දැන් කට්ටියම හයි කරන්නේ සිම් දාන කැමරා. අපේ අලුත් ගෙදරටත් ඒකක් හයි කරගත්තොත් හොඳයි නේද? එනර්ජි CCTV ලොව ප්‍රමුඛතම සන්නාම ලත් හික්විෂන් සහ ඊසිවිස් කැමරා හා ආරක්ෂක උපාංග පද්ධති. බලය ලත් නියෝජිත අපෙන් ඔබට සුවිශේෂ වට්ටම් හා අඩුම මිල ගණන් යටතේ ඔබේ අවශ්‍යතාවට ගැලපෙන අයුරින් CCTV camera, DVR, NVR, smart home ආරක්ෂක විසඳුම්, ඇලාම් සිස්ටම්, ටයිම් ඇටෙන්ඩන්ස් හා ඇක්සස් කන්ට්‍රෝල් සිස්ටම් ඇතුළු නවීනම ආරක්ෂක තාක්ෂණික උපකරණ. පළපුරුදු හා නිල ලත් තාක්ෂණික කණ්ඩායම් සේවාවක්ද සමගින් වසර 20ක විශ්වසනීයම සේවාවක් සහිත ලංකාවේ හොඳම සහ එකම තැන ඔබත් අදම පැමිණ වෙනස වටහා ගන්න. අතන මෙතන තියෙන චීප් කැමරා වගේ නෙවෙයි, එනර්ජි CCTV එකෙන් සවි කරලා තියෙන කැමරා වලට හැමදේම සුපිරියට පේනවා ඇහෙනවා. ඒ නිසා පරිස්සමෙන්. හරිද? Energy CCTV..